සියලුම දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. සම්පත් මයින් YouTube channel වෙත ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද බලමු අප සියලු දෙනාට අතිශයින් වැදගත් වෙන නීතිය නොදැනීම නිසා ගොඩාක් දෙනා අසරණ වන තත්ත්වයට පත්වන ප්‍රධාන ගැටලුවක් පරිගණක අපරාධ. එහෙනම් මොනවද පරිගණක අපරාධ කියන්නේ? යම් කිසි කෙනෙක් පරිගණකය උපයෝගී කරගෙන අන්තර්ජාලය උපයෝගී කරගෙන යම් කිසි අනවශ්‍ය වැරදි ක්‍රියාමාර්ගයක් වැරදියක් කරනවා නම් ඒ සියලුම දේවල් කියනවා පරිගණක අපරාධ කියලා. උදාහරණයක් වශයෙන් තවත් කෙනෙකුගේ Facebook account එක login හදනවා. Facebook එකේ තියෙන photos share කරගන්නවා. එයාගේ Facebook එකට අනවශ්‍ය message දෙවනවා. බය කරනවා, තර්ජනය කරනවා, මරනවා කියන මේවා කරන්නේ සමහරක් විට නිකන් විහිළුවට. නමුත් මේවා ඉතා බරපතල වරදවල් අවුරුදු 1 සිට අවුරුදු 5 දක්වා සිරගත වෙන්න පුළුවන්. ඒ වගේම ලක්ෂයකට වැඩි දඩයක් නියම වෙනවා. 2007 අංක 24 දන්න පරිගණක පනත මගින් මේ සම්බන්ධ පැහැදිලිව නීතිමය ක්‍රියාමාර්ග ගන්න පුළුවන්. එහෙනම් ඔබ අන්තර්ජාලය භාවිතා කරනකොට ඉතාම සැලකිලිමත් වෙන්න. විශේෂයෙන්ම අන්තර්ජාලය භාවිතා කරනකොට දැන් මේ දවස්වල කොරෝනා තත්ත්වයක් මත බොහෝ දෙනා අන්තර්ජාලය පරිශීලනය කරනවා. Facebook පරිශීලනය කරනවා. තව කෙනෙක්ට මැසේජ් යවනවා. අනවශ්‍ය මැසේජ් යවනවා. විවිධාකාර නොඑක් දේවල් කරලා තමාගේ විවේකී කාලය ගත කරනවා. එහෙම කරනකොට තවත් කෙනෙකුට හිසරදයක් වෙන්න පුළුවන්. ඒ ඔබ කරන සියලුම දේවල් පරිගණක පනතේ අපරාධවල් ලෙස සලකන්න පුළුවන්. මොකද තවත් කෙනෙකුට හිරිහැරයක් වෙන විදිහට, තවත් කෙනෙකුට කරදරයක් වෙන විදිහට තමා අන්තර්ජාලය පරිශීලනය කරනවා නම්, අන්තර්ජාලය හසුරවනවා නම් ඒක 2007 අංක 24 දන්න පරිගණක පනත මගින් වරදල් ලෙස සඳහන් වෙනවා. පරිගණක පද්ධතියට ප්‍රවේශ වීම, ඇතුල් වීම, දත් වෙනස් කිරීම, විනාශ කිරීම, රාජ්‍ය ආරක්ෂාවට, මහජන ආරක්ෂාවට සම්බන්ධ සියලුම දේවල් මෙම පනත මගින් ආවරණය කළා තියෙනවා. එහෙනම් ඔබ නිකමටවත් විහිළුවකටත් රජය විවේචනය කරනකොටත් යම්කිසි ආයතනයක් පුද්ගලෙක් විවේචනය කොටත් ඉතාමත් සැලකිලිමත් වෙන්න. ඒන් ඔබට නීතිමය ගැටලු පැනනගින්න පුළුවන්. බොහෝ දුරට හුඟක් කට්ටිය වෙන්නේ මේ සම්බන්ධව දැනුවත්භාවයක් නොලැබීම නිසා නොයෙකුත් නීතිමය ප්‍රශ්න වලට ඇති වෙනවා. එහෙනම් පරිගණකය භාවිතා කරන්න, දුරකථනය භාවිතා කරනකොට, අන්තර්ජාලය භාවිතා කරනකොට හුදෙක් ඔබගේ දැනුම වර්ධනය කිරීම උදෙසා පමණක් තවත් කෙනෙකුට කරදරයක්, හිරිහැරයක් සිදු නොවන ආකාරයට පරිශීලනය කිරීමෙන් ඔබට නිමානුකූලව යහපත් ප්‍රවේශී ලෙස ඉන්න පුළුවන් නීතිමය ගැටලුවක් ඇති නොවේ. එහෙනම් අපි ඉදිරියට කතා කරමු මොකද්ද මේ 2007 අංක 24 පරිගණක පනත. ඒකෙන් තියෙන නීතිමය තත්ත්වයන් කුමක්ද කියලා අපි ඔබ සියලු දෙනාට දැනුවත් කිරීම බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඔබ සියලු දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ආයුබෝවන්.